ඉතින් යාළුවනේ අදත් ඔයාලට අලුත් වීඩියෝ එකක් අරගෙන තමයි මම ආවේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් දේවල් කිහිපයක් මතක් කරන්නම්. අංක 1ටම යාළුවනේ ඔයාලා මේ වීඩියෝ එක ස්කිප් නොකර එක දිගටම බලන්න. මොකද මේ වීඩියෝ වල හැමතැනකමදීම මම වැදගත් දේවල් ගොඩක් කියනවා. ඒ වගේම ඔයාලට මේ වීඩියෝ වලදී ඔයාලට අවශ්‍ය හැම දෙයක්ම මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඔයාලට පුළුවන් අදාළ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එක ඕපන් කරලා ඔයාලට දාලා තියෙන ලින්ක් වලින් ගිහිල්ලා ඔයාලට අවශ්‍ය දේවල් ඩවුන්ලෝඩ් කරගන්න. ඒ වගේම යාළුවා මම මෙතනදී දීලා තියෙනවා අපි zip file එකක් විදිහට මොකක් හරි ෆයිල් එකක් දීලා තියෙනවා නම් ඒවා කොහොමද unzip කරගන්නේ වගේ දේවල් ගොඩක් තියෙනවාට පුළුවන් මේ description එක කියවලා ඒවා ඒ විදිහට කරගන්න. ඉතින් යාළුවනේ description එකේ දාලා තියෙන ඒවාට අදාළ password එහෙම තියෙනවා නම් මම වීඩියෝ එකේදී ඒ password එහෙම හැමදාම කියනවා. ඒකින්ද තමයි ඔයාලට මුලින්ම කිව්වේ වීඩියෝ එක skip නොකර බලන්න කියලා. ඉතින් යාළුවනේ ඒත් එක්කම අපේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. මේ වගේ වටිනා වීඩියෝස් වල ළඟටම ගෙන්න ගන්න පුළුවන්. අපේ channel එක subscribe කරලා තියාගත්තොත් මොකක් හරි ප්‍රශ්නයක් තිබ්බත් comment එකක් දාන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මගේ description එකේ තියෙන මගේ WhatsApp number එක. ඔයාලට පුළුවන් ඒ WhatsApp number එකටත් message එකක් දාන්න. ඉතින් යාළුවනේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් වීඩියෝ like කරන්න, comment කරන්න, තව කෙනෙක්ට බලන්න share කරන්න. එහෙනම් යාළුවනේ වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට ගිහින් බලමු කොහොමද අද වැඩේ කරගන්නේ කියලා. ඉතින් යාළුවනේ වෙනද වගේම pixellab app එක open කරගන්න. pixellab app එක නැත්නම් ඔයාලට පුළුවන් Play Store එක download කරගන්න. ඉතින් යාළුවනේ මෙතනින් cancel දීලා මුලින්ම මේ text එක delete icon එකට touch කරලා delete කරගන්න. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මෙතන උඩම තියෙන plus icon එක. ඒකට touch කරලා ඔයාලගේ image එකක් මෙතනට add කරගන්න එක. ඉතින් යාළුවනේ මේ විදිහට මම මගේ PNG image එකක් මෙතනට add කරගන්නවා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මේක ගන්නට Tamanට අවශ්‍ය ප්‍රමාණයට size එක හදාගන්න එක. මම මේ විදිහට මට අවශ්‍ය ප්‍රමාණයට size එක හදාගෙන මේක පල්ලෙහින් place කරගන්නවා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ text එකක් දාගන්න. මෙන්න මේ text icon උඩ touch කරලා ඔයාලට edit ගිහිල්ලා පුළුවන් තමන් කැමති text එකක් දාගන්න. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ text එකට color එකක් දාගන්න එක. මම මේ විදිහට color එක උඩ touch කරලා කළු පාට color එක මම දාගන්නවා මෙතනට. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේකේ font එක වෙනස් කරගන්න. මම යනවා font එකට මේකේ. ඔයාලට font එකට ඊට පස්සේ මෙතනදී app එකේම font ගොඩක් දීලා තිනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයා කැමති font එකක් මෙතෙන්දී තෝරලා දීලා okay කියන උඩ touch කරන්න ඕනේ. ඉතින් ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ text එකේ size එක හදා ගන්න එක. ඔයාලා යන්න size කියන එකට. size කියන උඩ touch කරලා ඔයාලට පුළුවන් මෙන්න මේකෙන් size එක අඩු වැඩි කරගන්න. එහෙම size එක අඩු වැඩි කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මේක ගන්නට Tamanට කැමති තැනකින් place කරගන්න. ඊට පස්සේ ඔයාලට පල්ලෙහා මෙන්න මේ හතරවෙනි icon එකට touch කරලා පුළුවන් මේක transparent දීලා මෙතනින් මේක save කරගන්න. ඉතින් යාළුවනේ මේක save වුණාට පස්සේ අපිට කරන්න තියෙන්නේ ඔයාගේ Chrome browser එක open කරගන්න. Chrome browser එක open කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් search bar එකේ search කරන්න ඕනේ photopea.com කියලා. ඉතින් photopea site එකට ආවට පස්සේ ඔයාලට interface එක මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙතන file කියන එක උඩ touch කරන්න. ඊට පස්සේ මෙතනින් open දීලා ඔයාලට පුළුවන් අපේ මොකක් file එක මෙතනට add කරගන්න. ඉතින් වීඩියෝ එක අවසන් වෙනකල්ට බලලා ඔයාලට පුළුවන් මොකක් file එක description එකෙන් download කරගන්න. ඉතින් යාළුවනේ අපේ මොකක් file එක මෙතනට add වුණාට පස්සේ මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් යාළුවනේ ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන මෙන්න මේ lay icon එකට touch කරන්න. lay icon එකට touch කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන මෙන්න මේ දෙවෙනියට තියෙන උඩ double touch කරන එක. මෙන්න මේ විදිහට මම මේක උඩ double touch කරනවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ 4 කියලා තියෙන ඉලක්කම තියෙන එකේ ඔයාලට බලා ගන්න පුළුවන් පොඩි ඊතලයක් තියෙනවා. අන්න ඒ ඊතලේ උඩ touch කරන්න. ඊතලේ උඩ touch කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ කරන්න තියෙන්නේ මෙන්න මේ ඊතල වලින් පෙන්ලා තියෙන වගේ ඇහැ එක icon එක උඩ touch කරන එක විතරයි. ඊට පස්සේ යන්න ආපහු මෙන්න මේ lay icon එකට touch කරන්න. ඊට පස්සේ මේ විදිහට බලා ගන්න පුළුවන්. අපිට දැන් තියෙන්නේ අපේ PNG file එක මෙතනට add කරගන්න එක. ඔයාලා යන්න files වලට ගිහින් open and place කියන එක දෙන්න. ඊට පස්සේ අපි හදාගත්තු PNG file එක ඔයාගේ files වලින් තෝරලා දෙන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට Tamanට කැමති තැනකින් මේක place කරගන්න පුළුවන්. මම මේ විදිහට මේක හදා ගන්නවා. අපේ මොකක් file එකට අදාළ password එක තමයි යාළුවනේ 53යි 43යි 84 53යි 43යි 84. ඉතින් ඊට පස්සේ යන්න අප files වලට ගිහිල්ලා මෙතන save smart object කියන එක දීලා ඔයාලට පුළුවන් මෙතනදී මේක save කරගන්න. ඉතින් යාළුවනේ ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතන උඩින් බලා ගන්න පුළුවන් කතිර ලකුණ. ඔයාලා මේ කතිර ලකුණ touch කරන්න.
ඒ කතේ ලකුණු ටච් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ලස්සනට අපේ මොකප් එක හැදිලා තියෙනවා. ඉතින් යාළුවනේ මේ විදිහට මොකප් එක හැදුනාට පස්සේ අපිට තියෙන්නේ මේක සේව් කරගන්න. ඔයාලා යන්න ෆයිල්ස් වලට ෆයිල් එකට ගිහිල්ලා ඔයාලා යන්න ඕනේ export as කියලා තියෙනවා. export as එකට ගිහිල්ලා මෙතනින් කැමති එකක් දීලා ඔයාලා සේව් කරගන්න. මම මෙතන JPG කියන එක දෙනවා. ඒක දුන්නාට පස්සේ ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් quality එක 100ට 100ක් දාගන්න. quality එක 100ට 100ක් දාන ඔයාලා save කියන එකට ටච් කරන්න. save කියන එකට ටච් කරාට පස්සේ ඔයාලට පුළුවන් ලේසියෙන්ම මේ මොකක් ෆයිල් එක ඔයාගේ ෆෝන් එකට save කරගන්න. ඉතින් යාළුවනේ අද වීඩියෝ එක වැදගත් වුණා කියලා හිතනවා නම් වීඩියෝ එක ලයික් කරන්න, කමෙන්ට් කරන්න, තව කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. මතක ඇතුව අපේ channel එක subscribe කරලා තියාගන්න. අලුත් වීඩියෝ එකකින් නැවත හමුදුරු ගිහින් එන්න සුබ දවසක්.